ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම ඉලෙක්ට්‍රොනිකස් ඩොක්ටර් YouTube channel එක වෙනුවෙන් වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන්ම රතුපාට subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊළඟ වීඩියෝ එක දාද්දි notification එක ළඟටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. ඉතින් මේ වීඩියෝ එක ටිකක් ගේම් පරස්සුනා. මොකද කරන්ට් එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඔයාලට මේ වීඩියෝ කරද්දී පිටිපස්සේ මේ කියන background එකෙන් sound එක කීයගෙන වැඩි හිතන්න එපා. ඉතින් set එක ගොඩක් තැන් වලට ගෙනින්න තැන් කීපයකටම ගෙනහිල්ලා හදන්න බෑ කියලා අහපාව අපි එකක්. ඉතින් මම පෙන්වලා දෙන්නම් ඇයි හදන්න බැරි වෙච්ච හේතුව. එහෙම නැත්නම් මේ වීඩියෝ එක සෙට් එක හදන්නේ හදාගන්නේ කොහොමද කියන පිළිබඳව මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට පේනවාද මෙතන ඉස්සෙල්ලම බලලා ඉවරලා සප්ලයි දෙන්න ඕන වයර් කනෙක්ෂන්ස් ටික මේක ලියලා තියෙන විදිහට. ඉතින් මම මේ විදිහට බලලා මේකට සප්ලයි දෙනවා. දැන් තමයි මේක මේ දෙක ගැට ගහලා තියෙන්නේ. पवर दिन एक मेमरी वायर सह अने धन वायर की विधि दिए मम्मी वोलटेज दिन वोल फील पड़ना कल पाट रिम सह कह पाट सह रत्पाट वायर धन विधि सप्लाई दी इतनी दी मम्मी मन कल पड़ना वाल मे की किसीम विनसा चेट पेट मैं वैर दर लाइन कर ला मे की फुट कवर कर लड़ना एक एने दीपार किन रोडने मे की मूड एने कलना मेक गेन पार ओके इवे अम तक विसी हर वोल बैटरी विसी हर वोल लाइन दून गेल लोरी वाले मैं कैपासीटी इधर आती है ඉතින් වෝල්ට් 24ක් කාපුවම මේ සෙට් එකේ සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා මේ කැපැසිටර් එක දිවෙන්න පුළුවන් ඒ වගේම ළඟ තියෙන මේ ඇම්පයිස් එක අරගෙන යන්න පුළුවන් ඉතින් මේකේ අපි පිළිවෙලටම චෙක් කරගෙන යන් මේකේ දැන් ඔයාලට පේන ඉස්සරහා බෝඩ් එක මම බැලුවොත් එහෙම මෙන්න බලන්න මේ ඉස්සරහා බෝඩ් එකේ මෙතන තියෙන IC එකක් එහෙම කැඩිලාම ගිහිල්ලා තියෙනවා මේක රෙගුලේටර් IC එකක් මේක ඇවිල්ලා 5 වෝල්ට් රෙගුලේටර් IC එකක් ඉතින් මේ රෙගුලේටර් IC එක පිච්චිලා තියෙනවා දැක්කොත් කවුරු හරි ගොඩක් වෙලාවට මේ සෙට් එක හදන්න බාර ගන්නෙ නැහැ හේතුව තමයි මේක පිච්චුනාන් පස්සේ මේකට වෝල්ටේජ් දෙන්න ඉස්සරහට බැරි වෙයි කියලා විතර මේ කවර ගල්ල බලලා මේ විදිහට ඉදිමිලා තිනකොට අහපව දෙන එක තමයි කරන්නේ ඉතින් මම කරන වැඩේ මේක මේ ඉස්සරහා තියෙන ෆ්‍රන්ට් පැනල් එක ජලව ගන්නවා ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එක ඉක්මනට කරන්න ඕනේ හින්දා මම පොඩ්ඩක් හයි ස්පීඩ් දවන සමහර තැන් වල රිබන් එක පැත්ත බලාගෙන ගලවන්න මාරු කර ගන්න එපා සමහරවල්ලාට පැත්ත මාරුම කර කරන්නේ ඉතින් මෙන්න මේ ෆ්‍රන්ට් පැනල් එකේ ඔයාලට පේන ඇති මේ IC එකේ කැරලක්ම පෙච්චිලා තියෙනවා එතකොට අර හින්දා සප්ලයි මෙතනට එනකල් ඇවිල්ලා තියෙන බවත් පේනවා ඔයාලට පේන ඇති මේ IC එකට සමගාමීව තවත් රෙගුලේටර් IC එකක් දාන්න පුළුවන් සයිස් එකේ මාක් එකක් ගහලා තියෙනවා ඒ වගේම ඇම්ප්ලිෆයර් එක පැත්ත බලුවොත් එහෙම ඇම්ප්ලිෆයර් IC එක නම් සමහරට ගොඩක් වෙලාවට පිච්චිලා ඇති ඒ වුණාට ඒ ගැන දෙපාරක් හිතන්න එපා ඒ IC එක මාරු කරන්න කලින් ඉතුරු ටික චෙක් කරගන්න ඉතින් මෙතන ෆියුස් එක බලුවොත් එහෙම ඔයාලට පේන ඇති ෆියුස් එක ගිහිලා තියෙන්නේ ड्यूस गिहिदी अतोड़ सप्लैम इधन मेक सप्लै दी बेडक नैकिल मम्मी से गल बेलवे इधन दमकर मैंने मैं एंप्लीफायर के सहित कोट सर बैक कवर की हीट सिंक इंकर मैं गलव नैनारे परस्तक पीलिटा हई कर बेलू बेलम टैंपाइस कुड़ेलामें एवलाट वोल टीसी अत्र मैं तीरना इतने वाले पेन मे की बोर्ड के पिछले अनाम धर्म का मम्मी मे की कैपासीटर दिन गलवना दिदा तीन कैपासीटर मैं कैपासीटर गलवना मैं कैपासीटर की चक्कर बल्डन मैं वैल्यू कोहमद तीन वोचर बेहला तीन एवनता मैं शोर्ट तीन इतनी मदर मदर तीन मैं हेमवेम की अस्तम कैपासीटर का चक्कर मल्टीमीटर कैपासीटर दागना चक्कर ने कट मेके अनिवार्य टॉप पिं शोर्ट करना मैं शोर्ट कर मदर डिस्चार्ज कर कैपासीटर का अस्तम मैं वोलटेज गबड़ा दिखो मल्टीमीटर हाँ वे पड़वा इतनी दिन मेक चक्कर बल तोल्ट पेन इकसम हयान इकसम हयानी इधर सैसी पेन
එදා සයිසිය මයිකෝෆෑඩ් එක 1206යි MF කියලා පෙන්නන්නේ. ඉතින් ඊළඟට මම කරන්නේ මෙතන කැපැසිටර් එකේ තියෙන පින් එක සයි කරලා තිබ්බ තැන ආයෙ ෂෝට් එක කියලා බලනවා. වසර් මොඩ් එක දාගෙන ඔයාලට පේනවා ඇති එතන ෂෝට් එකක් තියෙනවා කියලා පෙන්නනවා. මේක මම දෙපැත්තටම මේ මල්ටිමීටරේ තියලා බලනවා කෝකටත්. ඉතින් මේ දෙපැත්ත බලපෙන් පස්සේ දෙපැත්තම ෂෝට් කියලා තමයි පෙන්නන්නේ. ඉතින් මේකේ ෂෝට් එකට බලපාන්න පුළුවන් මේකේ තියෙනවා ප්‍රොටෙක්ෂන් ඩයෝඩ් එකක්. ඉතින් මේ ප්‍රොටෙක්ෂන් ඩයෝඩ් එක ගොඩක් වෙලාවට සප්ලයි දණ්ඩේට මාරුලා ගහපුවෙන් පස්සේ ස්විච් එක නැති වෙන තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ ප්‍රොටෙක්ෂන් ඩයෝඩ් එක මම චෙක් කරලා බැලුවොත් එහෙම ඔයාලට පේනදි මේ ඩයෝඩ් එකත් ෂෝට් වෙලා තියෙන්නේ. ඉතින් ඒක ෂෝට් වෙලා තියෙන නිසා මේක ඉස්සරහට ෂෝට් වෙලා ඉන්න ඇති. එහෙනම් මම කරන්නේ මේක නැවත වතාවක් චෙක් කරලා බලනවා. ෂෝට් වෙන්නේ නැති ඒත් මේක ෂෝට් තමයි වෙන්නන්නේ. ඉතින් මම කරන්නේ මේක මේකමද කියලා ෂුවර් කරගන්න ඕන. එහෙම නැත්නම් ඇම්ප්ලිෆයර් IC එකක් තියෙන නිසා එහෙනම් මම මේක එක පැත්තක් විතර පොඩ්ඩක් ගලව ගන්නවා. ගලවලා නැවත වතාවක් චෙක් කරලා බලනවා. මෙන්න මේ විදිහට පැත්තක් ගලව ගන්නවා. අපි මම දෙවෙනි පාරක් නැවත චෙක් කර ගන්නවා. වලට පේන ඇති දැන් ෂෝට් එක නම් පෙන්වන්නේ නැහැ. එතකොට ෂෝට් එක තිබිලා තියෙන්නේ ඩයෝඩ් එකේ. එනිසා මම කරන්නේ ඩයෝඩ් එකත් ගලවලා ඉවත් කර ගන්නවා. ඩයෝඩ් එක මෙන්න මේක තමයි ඩයෝඩ් එක. ඔයාලට පුළුවන් මේ සයිස් ඩයෝඩ් එකක් කඩෙන් ගන්න. මේ මොඩල් එකේ මේ જાතියේ මේ වර්ගයේ ඕනෑම ඩයෝඩ් එකක් කඩේ ගන්න තියෙනවා. ඉතින් ගන්න පුළුවන් SMD වර්ගයේ ඩයෝඩ් එකක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට ලොකු ඩයෝඩ් එකක් උනත් තයි කර ගන්න ඉඩ තියෙන තැනින්ද ඕන තරම් සෙට් එක ඇතුලේ 5400 එක වගේ ඩයෝඩ් එකක් හයි කරගත්තත් කමන්නේ. ඉතින් මේක IC එක මම මාරු කරන්න දැන්ට බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම ට්‍රාන්ස්ෆෝමර් එකේ තියෙන ටිකක් බලලා ඒතර සප්ලයි දීලා IC එක වෙන ෂෝට් එකක් වෙන නැති හින්දා දැනට ඔහොම තියා ගන්නවා. මේ ඒ වුණාට විශ්වාස කරන්නත් දැන් අන්තිම මොහොත වෙනකල්. ඉතින් මම කරන්නේ දැන් මේ ට්‍රාන්ස්ෆෝමර් එක රිපෙයාර් කරන්න පටන් ගන්නවා. මේකේ තමයි සිස්ටම් IC එකක් එහෙම තියෙන්නේ. ඉතින් ඒ හින්දා මේ මේක ටික පරිස්සමෙන් ගලව ගන්න බෝඩ් එක කඩා ගන්න එපා ගලවද්දී ක්ලික් වලින් එහෙම ගද්දී. ඉතින් මෙන්න මේක තමයි ඉතින් බෝඩ් එක. මේකේ මේ IC එකක් තියෙනවා ප්‍රෝග්‍රෑම් කරපු IC එකක්. ඉතින් මේකෙන් තමයි ඔක්කොම ඔන් වෙන්නේ හැම වෙන්නේ. ඉතින් මෙතන තියෙනවා මේ රෙගුලේටර් IC එක වෝල්ට් 5 රෙගුලේටරය. ඉතින් ඇත්තටම මේ IC එක ඉස්සෙල්ලම මම කරන්නේ ගලවලා අයින් කර ගන්නවා. මම මේකට හොට් ගන් එකක් පාවිච්චි කරනවා මේක ගලවන්න. ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන බවුත් එකකින් උනත් මේක ගලවන්න. පින් සෑම පින් එකකටම ඊයම් තියලා ඔයාලට ගලව ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම මේ විදිහට මේක රත් කරලා IC එක හිමියන්තරේ ගලව ගන්නවා. මේක ගොඩක් අතට පාසල නැහැ. හින්ද ඉක්මනට ගලව ගැනීම හැකියාව තියෙනවා. මේ IC එක මම ගලව ගත්තා. බලන්න මේ IC එක. ඉතින් මේකේ IC නම්බර් එක පවත් මොනවත් නැහැ. ඒ වුණත් ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදිහට මම 78.5 රෙගුලේටරයක් මේකට දාන්න බලාපොරොත්තු වෙනවා. මේකේ වලට බැලුවොත් මේකේ රෙගුලේටරයක් හයි කරන්න පුළුවන් ඉඩ තියෙනවා. 78.5 පොඩි එකක්. ඉතින් මගේ ළඟ දැනට නම් ඉතින් පොඩි ඒවා නැහැ. මගේ ළඟ තියෙන දැනට ලොකු රෙගුලේටරයක්. ඉතින් ඒක හැස් කියන හැකියාවක් තියෙනවා මේකට. මේ මෙතඩ් එකට තමයි මේ IC එක හයි කරන්න ඕන. ඉතින් මේකේ පළවෙනි පින් එක වෝල්ටේජ් ඉන්පුට් පින් එක. ඉතින් අවුට්පුට් පින් එක අන්තිම පින් එක තුන්වෙනි එක. මේක මේ USB එකට සප්ලයි යන්නේ අනිවාර්යෙන් අවුට්පුට් එක වෝල්ට් 5ක්. ඉතින් ඔයාලට බලුවොත් මෙන්න මෙතන මේ පින් එකෙන් වෝල්ට් 5ක් අවුට් වෙන පින් එක වෙන්න ඕන. එතකොට මේක ඇවිල්ලා රෙගුලේටරේ වෝල්ටේජ් අවුට් වෙන පින් එක. එතකොට මේකේ ඇර්ත් එක ඔයාලට පේන ඇති ග්‍රවුන්ඩ් එක මාක් කරලාම තියෙනවා. එතකොට ඒකේ ලොකු පින් එකක්.
මේක මේ අවුට්පුට් පින් එක වලට ඕනනම් බලා ගන්න පුළුවන් මේ IC එක පින් එකත් එක්ක චෙක් කරලා කොහොමද කියලා බලාගෙන මේ හැකියාවක් තියෙනවා IC එක පින් ටික දන්නවනම් ඉතින් පින් ටික දන්නේ නැත්නම් අන්න අර මං කිව්ව විදිහට තමයි පින් එක හොයාගන්නේ අවුට්පුට් පින් එක ඉතින් මේකේ අවිවාදයෙන් තොර ඕන කෙනෙක් පිළිගන්නවා මේ ඉන්පුට් පින් එක පළවෙනි එක කියලා ඒකත් මම හිතන්නේ බෝඩ් එකේ සම්බන්ධ ඇති ලයින් එකක් එක්ක ඉතින් මම මෙතන චෙක් කරලා බලනවා මේ කෙලින්ම ඉන්පුට් එකත් එක්ක මේ 12 ලයින් එක වෙනතනත් එක්ක ඔයාලට වෙනදි රෙගුලේටර් ඉන්පුට් පින් එක මේක ඒකට සප්ලයි සම්බන්ධ වෙලා තියෙන්නේ ඉතින් අපිට වෙනම සප්ලයි දෙන්න වෙනම ලයින් එකක් හොයාගන්න අවශ්‍යතාවයක් නැහැ ඉතින් මෙතෙන්ට මේ තියෙන ග්‍රවුන්ඩ් එක ඒක ඔයාලට ඕන එකක් චෙක් කරගන්න පුළුවන් ඒක අනිත් එකත් එක්ක ෂෝට්ද කියලා ඔයාලා බලන්න පුළුවන් එතකොට සුවරම කරගන්න පුළුවන් ඉස්සරහා තියෙන IC වල ට්‍රාන්සිස්ටර් වල කිසිම කේස් එකක් නැහැ කියලා ඉතින් මම කරන්නේ මේ 78.5 රෙගුලේටර් දානවා මේ මම ඔයාලට පෙන්නලා තියෙන මෙතඩ් එකට IC එක පින් තුන ඔයාලට පුළුවන් සම්බන්ධ කරගන්න මේකට මෙන්න මේ විදිහට මෙන්න මේ පින් තුනට සම්බන්ධ වෙන දේ සම්බන්ධ කරගත්තා නම් හරි ඔයාලට පුළුවන් මේක බෝඩ් එකටම පාස් කරන්න පුළුවන් එහෙම නැත්නම් ඔය කොහෙට හරි මේක ඇතුලේ තියන්න පුළුවන් විදිහට වයර් කරලා පාස් කරන්න පුළුවන්. එතකොට ඔයාලට කැමති විදිහට පාස් කරන්න පුළුවන්. මේක ඇතුලේ ඕන තරම් ඉඩ තියෙනවා ඒ චයිනීස් සෙට් වල. බෝඩ් කැරි දෙකයි තියෙන්නේ. බොරුවට පුම්බල මහතට හදලා තිබ්බට වටේ කවරේට පිටරේ වීදම් කරලා තියෙන්නේ. මම මේ විදිහට පින් තුන නමාගෙන වරලා මෙතන තියලා පාස් කරනවා. මේ රෙගුලේටරේ. ටිකක් හොඳට පාස් කරගන්න. මේක රත් වෙන්නේ නැහැ සුවර්මයි. ඒ වුණාට කියන්න බෑ සුවර් නැති ඉඳ පොඩ්ඩක් හොයලා හොඳට පාස් කරන එක වඩා හොඳයි. මම දැන් තියෙනවා මේ විදිහට මේ රෙගුලේටර් IC එක පාස් කරනවා. බරන්න මේ හරිම සරලයි එක පාස් කරන්න තියෙන වෙලාවක් යන්නේ ඉතර මෙන්න මේ විදිහට පාස් කරනවා දැන් මේක සප්ලයි ඉන් කරලා බලන්න ඕන මේක ඉස්සරහට සප්ලයි එනවද කියලා මෙන්න මං කරන්නේ මෙන්න මේ ඉස්සරහ වයර් එකේ තිබ්බ විදිහටම සම්බන්ධ කරගන්නවා ඔයාලට ඒක එකේ තිබ්බ පැත්ත මතක තියාගන්න කියලා මේක දවල් චෙක් කරද්දී වණ වෙනින්ද එහෙම කළා මම මේකට සප්ලයි දීලා බලනවා සප්ලයි එනවද මේක ඔන් වෙනවද කියලා ඉතින් මේක ඇම්ප්ලිෆයර් IC පැත්තේ ෂෝට් එකක් මා තිබ්බොත් සප්ලයි බැස්සේ නැත්තම් මේක අනිවාර්යෙන් වැඩ කරයි ෆියුස් එකට දැනට ටෙස්ට් කරන්න චූටි කම්බි කැල් දෙයක් දා ගන්නවා ටෙම්පරියක් මේ මේම දාලා ෆියුස් සම්බන්ධ කරන්න එපා මොකද ෂෝට් එකක් වුණත් එන්නේ ඇතුලේ බෝඩ් එක කර වෙලා යනවා මම මේ ටෙස්ට් කරන්න මට සුවර් හින්දායි මම මේ ට්‍රයි කරන්නේ මොකද මම බල්ක් සප්ලයි එකකින් සප්ලයි දෙන්නේ ෂෝට් එකක් තිබුණොත් බල්ක් සප්ලයි එක ඕෆ් වෙනවා අන්න ඒ ටියර් එක උඩ තමයි මම වැඩ කරන්නේ ඉතින් මම මේක සප්ලයි කනෙක්ට් කරනවා ඉස්සරහ බෝඩ් එකට සප්ලයි නම් ආවා නමුත් පව ඔන් වෙන්නේ නැහැ හේතුව තමයි පව එක එක්ක අඩුවෙන් එන්නේ එහෙම නැත්නම් ඉස්සරහට එන පව එක කොහෙන් හරි බ්ලොක් වෙනවා ඉතින් සමහරවිට මේක IC එක ඇම්ප්ලිෆයර් එක IC එක ලෙඩක් තිබුණොත් එහෙම ඒත් මේ විදිහට සෙට් එක ඔන් වෙන්නේ නැති සෙට් තියෙනවා බොහොම සෙට් මේ හදලා තින්නේ ප්‍රොටෙක්ෂන් වලට තමයි ඉතින් මේ පව ඔන් වෙන්නේ නැති හින්දා මම IC එකත් බලුවට IC එක නම් ඕවර් හීට් වෙනවා IC එක ඕවර් හීට් වෙන නිසා මම IC එක ගලවලා බලනවා මම නම් හොට් ගන් එක පාවිච්චි කරලා IC එක ගලවනවා. ඕගොල්ලන්ට පුළුවන් ඕනනම් IC එක මේ ගලවන වෙන ක්‍රමයක් පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න. ඉතින් මේ IC එක පිච්චිලා මම බෝඩ් එක මේක පේන්ට් පිච්චිලා තිබ්බනම් මම කරන්නේ කඩලා අරගෙන IC එක පින් ටිකෙන් කඩලා අරගෙන පින් ටික හැ පැත්තෙන් ටියුබර් එකකින් ගලවලා ගන්නවා. මේ පැත්තෙන් බවුත් එක තියලා ඊට පස්සේ සෝල්ඩරින් වීක් එකකින් මේක EM ටික අයින් කර ගන්නවා. නමුත් දැන් මට එහෙම කරන්න බෑ. මේ IC එක පිච්චිලා තිබුණ නැත්තම් මට පාඩු වෙන්න පුළුවන් පොඩි ගාණක්. ඉතින් මම ඒකත් අවම කරගන්න තමයි මේ ට්‍රයි කරන්නේ. ඉතින් බලන්න මෙන්න මේ විදිහට ගලව ගත්තට පස්සේ හරිම ලේසි. ඉතින් මේ මෙතඩ් එක ඕගොල්ලන්ට ඕගොල්ලන් පාවිච්චි කරන්න පුළුවන් ඕන නම් කැමති නම් මේක TDA 7380 දාන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. දැන් මම මේක IC එක නැතුව සප්ලයි දීලා බලනවා.
අලුත් IC එක හයි කරන්න කලින් මොකද මට සෙට් එක ඔන් වෙනවාද කියලා බලන්න ඉතින් IC එක හයි කරන්න කලින් ඔන්න බලන්න සෙට් එක ඔන් වෙනවා ඩිස්ප්ලේ එක ඔන් වෙනවා කිසිම කේස් එකක් නැහැ එතකොට මේ IC එක ෂෝට් වෙනවා තමයි ඕවර් හීට් වෙලා තියෙන්නේ මම ඔන් කරලා පෙන්නන්න දැන් ඔන් වෙනවා බලන්න ටියුන් ටියුනර් එක ඔන් වෙනවා ඉතින් මේ මේ මෙතෙඩ් එකට වැඩ කරොත් සමහර ලාවට පොඩ්ඩක් වාරකට ගොඩ යන හැකියාවක් තියෙනවා ඉතින් කවදාවත් මොනවද බෑ කියලා අතාරින්න එපා පුළුවන් තරම් පුළුවන් කියලාම ගන්න අරගෙන බලන්න ඔයාලට හදන්න අනිවාර්යෙන් පුළුවන් බැරි කිසිම කෙනෙක් නැහැ මං හදනවා නම් මේ සේස්ත්‍රේ ඉන්න ඕනම කෙනෙකුට හදන්න පුළුවන් ඒ හින්දා ඔයාලා බය වෙන්න එපා ඕන්දන් මේ සෙට් එකට මං දැන් අලුත් IC එකත් හයි කරලා පෙන්නනවා හයි කරලා මේක අවසාන වෙනකල් බලන්න මං ඔන් කරලා පෙන්නනවා ඔයාගේ යාළුවෙකුටත් මේ වගේ සෙට් එකක් හදන්න බැරි කෙනෙක් ඉන්නවද දන්නේ නැහැ බලන්න අදා ගන්න දෙයක් නැතු ඒකිනු කර බලන්න අනිවාර්යෙන් මේක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ 73.88 නම්බර් මේ දෙක මේකයි. මේ CD නම්බර් එකට වැඩිය මේ TD නම්බර් එක නම් ඇත්තම හොඳයි. මේ IC මම පාවිච්චි කරන්න බලම් මම පාවිච්චි කරපෙන් මේ TD නම්බර් ගොඩ කාලෙ පාවිච්චි කරා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේක සම්බන්ධ කරන්න කලින් IC එකේ පින් ටික ඔක්කොම සුද්ධ කරගන්න. සුද්ධ කරගෙන මේකට මේ වැඩිය තද කරන්න නැතුව හිමීට පිළිවෙලට තියලා මේ විදිහට IC එක බස්සගෙන මේ පින් වලට මෙන්න මේ විදිහට මේක පාස්සන්න කලින් මේක හීට් සින්ක් එකට තියලා දුර හදා ගන්න අනිවාර්යයෙන්ම නැත්නම් එහෙම මේ මේ IC එක පාස්සල ඉවරලා එන දාන්න ගියාම එන දාන්න බැරුණොත් ඔයාලා මේ IC එක උඩට ඇතර බෝඩ් එක නමනවා සමහර වෙලාවට බෝඩ් නිකන් දුන්නා වගේ තියෙනවා මේ බෝඩ් මේවා ගලවද්දි IC වල ওই ප්‍රශ්නේ ඉඳලා පින් ටික එළියට ටිකක් වැඩියෙන් තියෙනවා නම් ඔයාලා නියකටරයක් ආධාරයෙන් හරි මේ පින් ටික කපලයින් කරගන්න ෂෝට් වෙන්න නැතිනම් පාස් කරන්න මොකද මේ ෂෝට් නොත් එමනම් මේ IC එක තප්පරයට පිච්චෙනවා ගොඩක් වෙලාවට මේකේ මේ ගොඩක් සෙන්සිටිව් වැඩි ඒ වගේම ගොඩක් හොඳ අවුට්පුට් එකක් තියෙනවා ඉතින් මේ බලන්න මම මේක පාස් කරගෙන ඉවරයි මේ විදිහට පාස් කළා ඔයාලට පුළුවන් මේක සෙට් එකේ ඉතුරු කොටස් ටික කැමතින සම්බන්ධ කරන්න පුළුවන් නැත්නම් මේක මේ විදිහට සම්බන්ධ කරලා ආයෙ ටෙස්ට් කරලා බලන්නත් පුළුවන් ඉතින් ගොඩක් වෙලාවට මේක නම් දැන් මට 100ට 100ක් වැඩ කියලා සුදුර ඉතුමාලට පේන නැති මේක වැඩ කරනවා ඉතින් IC එක එදාපුවමත් වැඩ කරනවා කියන්නේ දැන් සෙට් එකේ තව තියෙන්නේ ඩයෝඩ් එක සහ කැපැසිටර් එක ඉන්ස්ටෝල් කරන්න විතරයි. ඒ දෙක ඒකට කලින් මම මේක මේ ඉස්සරහ කවරේ හයි කරගන්නවා. ඉතින් මම මේක පොඩ්ඩක් ඔයාලට ටෙස්ට් කරලා පෙන්නන්නම්. වැඩ කරනවා කියලා. ඉතින් මේකේ අනිවාර්යෙන් ඩයෝඩ් එකයි කැපැසිටර් එකයි අමතක කරන්න එපා හයි කරන්න. ඉතින් මම මේකට මේ ස්පීකර් එක සම්බන්ධ කරලා බලනවා. ඉතින් මේ වෙලාවේ අතරම 2200 කැපැසිටර්ස් මගේ ළඟ නැහැ ඉවර වෙලා. ඉතින් කැපැසිටර් එකක් ගේනකල් මම ඉතින් මේක මේ විදියට දැනට සෙට් එක වහලා තියෙනවා. ඔයාලට පේන්නේ මේකේ අවුලක් නැතුව වැඩ කරනවා. මේව තමයි ඉතින් මේක ඉතින් ගොඩ දාන ක්‍රමය. මේ රෙඩි ක්‍රමයක් ඉතින් විශේෂ ක්‍රමයක් ඔයාලට දන්නවනම් මේ අනිවාර්යෙන් කමෙන්ට් කරන්න ඔයාලගේ අදහස් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා ඒ වගේම ඊළඟ වීඩියෝ එක මම ඉක්මනට අරන් යනවා හයිබ්‍රිඩ් බැටරි ගැන වීඩියෝ එකක් කරනවා ඉතින් ඒකෙන් මොනවද කමෙන්ට් සප්ලයි ගන්න ඕනද කරන්න පුළුවන් භාවිතා කරන්න කියලා ඒ වීඩියෝ එක ඉදිරි දෙන්න මේ ඉතින් මේ වීඩියෝ එක මම ගොඩක් ස්තුතියි මම අනිවාර්යෙන් ඔයාලගේ යාළුවෝ කරලා වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න ඒ වගේම වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා ඊළඟ වීඩියෝ එක හම්බ වෙනතුරු ආයිබෝවන්.